වැල්ලවත්ත චාලිමන්ට් පාර අසල පිහිටි හෝටලයක කොටසක් ඊයේ පෙරවරු 10:30ට පමණ කඩා වැටුණා. මේ අනතුරින් අදාළ ගොඩනැගිල්ලේ ඉදිකිරීම් කටයුතු වල නිරතව සිටි පිරිසක් සුන්බුන් වලට යට වුණා. ඔවුන් මුදා ගැනීම සඳහා ප්‍රදේශවාසීන් සහ ආරක්ෂක අංශ කඩිනමින් මැදිහත් වූ අතර බේරාගත් පුද්ගලයන් ඇතුළත් කෙරුණේ කළු බෝවිල රෝහලට සහ කොළඹ ජාතික රෝහලටයි. තමන් මුහුණ දුන් බිහිසුණු අත්දැකීම පිළිබඳව ඔවුන් මෙසේ විස්තර කළා. කවුරුත් හිතුවේ නැහැ මම වෙයි කියලා. තට්ටු තුනයි දැන් තට්ටු දෙකක් විතර අදාගෙන එනවා. රූම්ස් හදනවා. මම අපි සෙටප් එක ගන්න ලෑස්තිලා හිටියා. මං විතරයි හිටියේ පල්ලෙයා සමා කාර් පාක්ගේ සමාන කට්ටිය හිටියා. උඩ කිචන් එකේ හිටියා. මං තමයි දැක්කේ කඩාගෙන බයටම දුවලා එපුටු යට රින්ගුවා. ඊට පස්සේ මොනවද උනේ කියලා දැන්න. අපි කිචන් එකේ නිකන් සද්දයක් විතර ආවා අපිට. ග්ලාස් ඔක්කොම කඩාගෙන ගියා. ඔක්කොම කඩාගෙන වෙටුණා. යාළුවෙක් එක්ක කතා කරගෙන හිටියේ. හිතන්න තරම් වෙලාවකුන්නේ තප්පර දෙකක් තුනක් අට ඔක්කොම යට ගෙදලම තියෙනවා හයක් විතර යට කාපාක් ඇත්තේ මෙම ගොඩනැගිල්ල කඩා වැටීම නිසා නම දෙනෙක් හදිසි අනතුරු අංශයට රැගෙන එනු ලැබුවා මේ නම දෙනාම පිරිමි ඒ වගේම තරුණ සහ මැදිවියේ උදවිය මේ අයට සුළු සහ මධ්‍යම ප්‍රමාණයේ අනතුරු තියෙනවා නමුත් ගොඩනැගිල්ල කඩා වැටීම තුළ ඇතිවන අනතුරු වලදී විශේෂයෙන්ම ශරීරයේ අභ්‍යන්තර අනතුරු සිදුවිය හැකි බැවින් ඒ අය නිරීක්ෂණය කිරීම වැදගත් වෙනවා ඒ කටයුතු තමයි වෛද්‍යවරු ඉටු කරනු ලබන්නේ ඊයේ පස්වරු වී ඇදහැරුණු අධික වර්ෂාව නොතකමින් ආරක්ෂක අංශ සුන්බුන් අතර සිරවේ සිටි පිරිස් සොයා මෙහෙයුම් ක්‍රියාත්මක කළා. තුවාල ලැබුවන් 9 දෙනෙකු කොළඹ ජාතික රෝහලේ ප්‍රතිකාර ලබන අතර තවත් 11 දෙනෙකු මේවන විට කළුබෝවිල රෝහලේ ප්‍රතිකාර ලබනවා. තවත් පුද්ගලයන් 2 දෙනෙකු සුන්බුන් අතර සිරවේ ඇතැයි සැකකිරීම බැවින් අද පෙරවරු වෙත් ඔවුන් සෙවීමේ කටයුතු ආරම්භ කෙරුණා. ප්‍රමිතියෙන් තොර ඉදිකිරීම නිසා මේ අනතුර සිදුව ඇති බවටයි ඉංජිනේරුවන් සැකපල කරන්නේ.